Hi guys, welcome or welcome back to my YouTube channel. ඉතින් අද මගේ YouTube ජීවිතේ මට තවත් එක්තරා විශේෂ දවසක්. ඒ මොකද කිව්වොත් අද වෙද්දි මගේ channel එකත් එක්ක subscribers 10,000ක් ආදරණීය හදවත් 10,000ක් එකතු වෙලා ඉන්නවා. ඉතින් බින්දුවෙන් පටන් ගත්ත මම අද වෙද්දි 10,000ක ෆැමිලි එකක් එක්ක ඉන්නවා කියන එක මට ලොකු සතුටක්. ඉතින් අන්න ඒක වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඇත්තටම මං හිතන් හිටියේ ලයිව් එකක් එන්න, ඒ වුණාට මට ක්ලාස් තිබ්බ නිසා ලයිව් එක එන්න බැරි වුණා. අනික මට ලයිව් එකක් ආවොත් එහෙම ඒජ් රෙස්ට්‍රික්ෂන් එකක් වදී කියන බයටත් මං ලයිව් එකක් එන්නේ නැතුව වෙන්න තමයි හිටියේ. ඉතින් ඊට පස්සේ මං හිතුවා වීඩියෝ එකක් කරොත් හොඳයි කියලා. ඒක තමයි ඉතින් ඔයගොල්ලන් මේ වීඩියෝ එකෙන් අරන් එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. මට ඒක තමයි කියන්න තියෙන්නේ. ඉක්මනට ඔයගොල්ලෝ මං කියවන්නේ අරන් එනවා. ප්‍රශ්න කමෙන්ට් කරලා තිබ්බා. අමාරු වෙන ප්‍රශ්නත් කමෙන්ට් කරලා තිබ්බා. ඉක්මනට කියවන්නේ එක මං අරන් එනවා. ඉතින් එතකන් තමයි මේ චූටි වීඩියෝ එක ඔයගොල්ලන්ට අරන් එන්නේ. ඉතින් අපිට එක්සෑම් කැන්සල් වුණානේ. ඒ නිසා ඉතින් පොඩක් ආතල් එකේ ඉන්නවා මේ දවස් ටිකේ. අපි අලුත් වැඩ ටිකකින් 10 වසරේ වැඩ ටිකක් තමයි ඉස්සරහට එන්න තියෙන්නේ. මංඒ ටිකත් එක්ක ඔයගොල්ලන්ට අලුත් වීඩියෝස් ටිකක් මේ මාසෙ අරන් එන්නම්. මම කියවනේ වාරේ භාගෙ වෙනකන් වීඩියෝස් නවත්තනවා කියලා. ඉතින් වාරේ භාගෙ නෑ, ආයේ වීඩියෝස් පටන් ගන්නවා. අන්න 10 වසරේ වැඩ ටික පටන් අරන් තියෙන මං ඔයගොල්ලොත් එක්ක 10 වසරේ වැඩ ටික බෙදා ගන්න හිතන් ඉන්නවා. එහෙනම් ඉතින් අපි ඒ වීඩියෝ එකෙන් ඉක්මනට හම්බෙමු. මං මේ කියන්න තමයි මේ චූටි වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අන්තිමටත් කියන්න තියෙන්නේ subscribers 10,000ක් වෙනුවෙන් thank you. ඉක්මනටම 20k hit කරමු. මං බලාපොරොත්තු වෙනවා 2026 මගේ බර්ත්ඩේ එක වෙන්න කලින් මට 20k hit කරන්න පුළුවන් වෙයි කියලා. දැන් ඉතින් අපි කොහොමද 20k hit කරමු. Thank you, thank you, thank you so much to for 10k subscribers. Thank you. එහෙනම් ඉතින් අපි Q&A video එකෙන් හම්බෙමු. Bye. Yeah.